මේ Razer Blackwidow X Tournament Edition එක. ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා තවත් unboxing video එකකට. ඉතින් මෙතනදී අපි unbox කරන්න යන්නේ gaming ඒ වගේම mechanical keyboard එකක්. ඒ තමයි Razer Blackwidow X Tournament Edition gaming keyboard එක. ඉතින් සාමාන්‍යයෙන් gaming keyboard එකක් කිව්වම අපිට අවශ්‍ය කරන හැම key එකම එහෙම නැත්නම් අර number pad එකත් එක්ක එන keyboard එකක් නෙවෙයි. මේක compact gaming වලට අවශ්‍ය කරන keys ටික තියෙන, ඒ කියන්නේ number pad එක නැතුව ඉතුරු keys ටික තියෙන keyboard එකක්. ඒ වගේම මේකේ විශේෂතා කීපයක් තියෙනවා. ඉතින් ඒ දේවල් වලට යන්න කලින් මේ unboxing එකට අපිට මේ keyboard එක දීලා තියෙන දෙහිවල nanotech එකකින් ඉතින් ඔයාලට දැනට රුපියල් 21000කට වගේ මේ keyboard එක දෙහිවල nanotech එකෙන් ගන්න පුළුවන්. මේකේ stocks තියනවද නැද්ද කියලා බලන්න ඔයාලට පුළුවන් www.nanotech.lk වෙබ්සයිට් එකට ගිහිල්ලා මේක availability check කරන්න. ඉතින් මේකේ තියෙන features ගැන කතා කරන්න කලින් අපි බලමු package එකේ තියෙන්නේ මොනවද කියලා. Right, ඉතින් මේ දේවල් ටික තමයි package එකේ අපිට හම්බෙන්නේ. අපේ Razer Blackwidow X Tournament Edition keyboard එක, ඒ වගේම thank you card එකක්, ඒ වගේම තමයි අපිට අපේ Blackwidow X Tournament Edition keyboard එකේ quick start guide එක සහ Razer stickers ටිකත් අපිට එනවා. ඉතින් අපි යමු අපේ keyboard එක ගැන කතා කරන්න. ඉතින් keyboard එක ගැන කතා කරන්න කලින් මම පොඩි පැහැදිලි කිරීමක් කරන්න. මේ mechanical keyboard එකක් කියන්නේ මොකක්ද කියන එක. ඉතින් සාමාන්‍යයෙන් අපිට මාකට් එකේ ගන්න තියෙන normal keyboards ඇවිල්ලා membrane එකක්, එහෙම නැත්නම් තනි plastic surface එකක් තමයි තියෙන්නේ contacts වලට. ඉතින් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් keyboard එකක් එහෙම නැත්නම් පරණ phone එකක keypad එකක් වගේ ගලවලා තියෙනවා නම් මේක ඔයාලට බලා ගන්න පුළුවන් තනි sheet එකගෙන contacts විදිහට තමයි මේ membrane keyboard එහෙම නැත්නම් අපි පාවිච්චි කරන සාමාන්‍ය keyboards තියෙන්නේ. ඉතින් මේවා ටික කාලයක් යද්දී fail වෙන්න තියෙන සම්භාවිතාව වැඩි. ඒ වගේම තමයි මේවල තියෙන speed එක, feedback එක සහ keys වල තියෙන speed එක mechanical keyboard එකක key එකෙන් key එකට වෙන්ම තියෙන switch එකක් එක්ක compare කරපුවාම අඩුයි. ඉතින් gaming වලට ගොඩක් precise වෙලා බොහොම ඉක්මනට දේවල් කරගන්න, ඒ කියන්නේ සෑහෙන දුරට delay එක ගොඩක්ම අඩු කරලා ඔයාලට full immersive gaming experience එකක් ගන්න තමයි සාමාන්‍යයෙන් mechanical keyboard එකක් පාවිච්චි කරන්නේ. ඉතින් මෙතනදී මේ keyboard එකේ mechanical keys වලට පාවිච්චි කරලා තියෙන Razer ළම develop කරපු keys. ඉතින් මේ keyboard එක ගැන කතා කරද්දී පළවෙනි දේ තමයි මේක metal එකකින්, එහෙම නැත්නම් military grade metal එකකින් තමයි cover වෙලා තියෙන්නේ. ඒ වගේම keyboard එක ටිකක් බරයි. ඒ වගේම තමයි මේකේ තියෙන rubber grips වලින් keyboard එක ලිස්සලා යන එක අඩු කරනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් gaming keyboards වල තියෙන feature එකක්. සාමාන්‍යයෙන් table එකක තිබ්බම අපේ surface එකේ තිබ්බට පස්සේ game එක ගහද්දී මේකට එන stress එකත් එක්ක keyboard එක එහෙට මෙහෙට වෙන එක අවවම වෙනවා. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට move වෙන්නේ නැහැ තියෙන surface එක අනුව. ඉතින් ඒ වගේම තමයි keyboard එකේ අපිට තියෙනවා full Rgb lighting, එහෙම නැත්නම් 16.8 million colors දක්වා control කරන්න පුළුවන් Razer Synapse software එක හරහා. ඒ වගේම තමයි මේකේ තියෙන හැම key එකක්ම ඔයාලට macro එකක් දාලා control කරන්න පුළුවන්. ඒ වගේම Razer Synapse software එක හරහා program කරගන්න පුළුවන් game එකෙන් game එකට profiles විදිහට. ඒ වගේම තමයි keyboard එකේ feedback එක සහ පාවිච්චි අතින් ගත්තොත් සාමාන්‍යයෙන් gaming වලදී මේ RGB lighting ඇරුණම සෑහෙන හොඳ performance එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා type කරද්දී වගේ දේවල් වලදී සාමාන්‍ය keyboard එකකට වඩා තියෙන feedback එක සහ travel එක ගොඩක් හොඳයි. ඉතින් මේකේ තියෙන විශේෂත්වය වෙන්නේ මේක gaming keyboard එකක්, ඒ වගේම full mechanical keyboard එකක්. ඒ වගේම තමයි මේකේ තියෙන RGB lighting. ඉතින් මේක ඇවිල්ලා chroma lighting, එහෙම නැත්නම් Razer ලගේ patent කරපු RGB lighting technology එක යටතේ එන්නේ. මේක සෑහෙන දුරට modify කරන්න පුළුවන් ඔයාලට Razer Synapse software එක හරහා. ඉතින්
heavy gaming වලට එහෙම නැත්නම් professional gaming වලට ගන්න පුළුවන් හොඳ keyboard එකක් තමයි මේ. ඒ වගේම තමයි මේකේ තියෙන RGB lighting ඔයාලට ඕන විදිහකට program කරගන්න හදාගන්න පුළුවන්. ඒ වගේම cable එක අතින් ගත්තොත් braided cable එකක් එන්නේ keyboard එකේ. සෑහෙන දිග cable එකක්. ඒ වගේම කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට එහෙම දාලා ගන්න පුළුවන්. මොකද මේක සෑහෙන මහත braid එකක් තමයි ගිහින් තියෙන්නේ cable එකත් එක්ක. නැවිලා පොඩි වෙලා ඒ වගේ හානි වෙන එක සෑහෙන අඩුයි මේ cable එකේදී. ඉතින් මේකෙදිත් gold plated USB connect එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ දේවල් ටික තමයි මේ Razer Blackwidow X Tournament Edition keyboard එක ගැන කියන්න තියෙන්නේ. Gaming professional level එකකින් කරනවා නම් ඔයාලගේ gaming responsiveness එක සහ game එකේදී ඔයාලා ඒකත් එක්ක connect වෙන level එක බොහොම ලං කරගෙන fluid gaming experience එකක් ගන්න පුළුවන්. mechanical ඒ වගේම full RGB lighting පහසුකම තියෙන keyboard එකක් තමයි Razer Blackwidow X Tournament Edition කියලා කියන්නේ. ඉතින් subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.